Hi guys. ඉතින් අද ව්ලොග් එක ෂෝට් වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න අද අපි දෙන්න මොකද කරන්න කියලා. ඔයාට ආදරේ නම් මේක ගන්න කියලා කිව්වනේ. මේක හින්දා ඉතින් ඔයාට ආදරේ හින්දා මම මේක ගත්තා. ගන්න. ඒක ලස්සනයි. ලස්සනයි හින්දා මේක ගත්තා. ඒක වටේ ඇවිද ඇවිද ඉන්නවා දැන් මේ ඇවෙන්නේ. රසයිද? ඉතින් අපි දෙන්න ටොයි මැෂින් එකෙන් ටොයි කෙනෙක් වින් කරා. එයා තමයි මේ ඉන්නේ. එයා තමයි ඒක මට අරගෙන දුන්නේ කොහොම හරි. ඊට පස්සේ අපි දෙන්න ගියා පොඩ්ඩක් එයාගේ යාළුවෙක් මීට් වෙන්න. එතනදී ගත්ත වීඩියෝස් තමයි මේ. ඉතින් දැන් මෙතනදී එයා මාව රේස් එකක් එක්කන් යනවා. බලන්න දැන් මොකද වෙන්නේ කියලා. හරිද? සෝරි පාන සුන්නේ නෑ. ඉතින් මෙතනදී අපි එයාගේ මැච් එකට යන ගමන් හිටියේ. ලේට් වෙලා තිබුණ නිසා තමයි ටිකක් හයියෙන් ගියේ. මේ දවස ගොඩක් බිසි දවසක්. අපි දෙන්නගේ පර්සනල් වැඩ ගොඩක් කරන අතරේ තමයි අන්තිමේට මැච් එකටත් අපිට යන්න ඕනේ. මැච් එක පටන් ගන්න කලින් යන්න පුළුවන් කොහොමද? ඉතින් මේක ව්ලොග් එකක් නෙමෙයි. ඇත්තටම නිකන් ගත්ත වීඩියෝස්. මට හිතුණා ඉතින් දැන් මම ආපහු ඉටලි ආව නිසා මේවා එඩිට් කරලා නිකන් ඉන්න එකේ දාන්න ඕනි කියලා. මේවා එඩිට් කරද්දි ඉතින් ආපහු ඒ දවස් වලට යනවනේ, ඒවා මතක් වෙනවනේ. මේ තියෙන්නේ එයාගේ ඉන්ඩෝර් එක. ඉතින් එයා ප්ලේ කරනකම් මං චුට්ටක් වීඩියෝ කර කර හිටියා ඉඳගෙන. මොකද මට කරන්න දෙයක් නැති නිසා. Challenger just miss. Better luck next time. Next match between versus the creators. Can we have the toss, please? ඉතින් එහෙම තමයි අපි දෙන්නගේ දවස එදා ගෙවුනේ. වීඩියෝ එකට හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි..